සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලා හැමෝම. අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ ටෙක්නික් මලියා YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. අද අපි කතා කරන්න යන්නේ PK Production LK කියන මෙන්න මේ YouTube channel එකේ මාසික ආදායම ගැන. ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු PK Production LK කියන YouTube channel එකේ මාසික ආදායම කීයක්ද කියලා. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඉතින් දැන් ඔයාලට මේ පේන තියෙන PK Production LK කියන YouTube channel එක පිළිබඳ සියලුම විස්තර ටික. ඉතින් මේ channel එකේ දැනට subscribers ලා 1,88,000 ඉක්මවලා ඉන්නවා. ඒ වගේම තමයි මේ channel එකේ views මිලියන 17කට වැඩි ප්‍රමාණයක් ගිහිල්ලා තියෙනවා. ඉතින් මේ channel එකේ දැනට වීඩියෝස් 43ක් අප්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් මේ channel එක ක්‍රියේට් කරලා තියෙන්නේ 2019 අගෝස්තු 24 වෙනිදා. මේ channel එකට තියෙන C+ කියන සර්ටිෆිකේට් එක. Social Blade කියන වෙබ්සයිට් එකට අනුව මේ රෑන්ක් එකත් එක්ක ගත්තාම මේ channel එකේ තියෙන්නේ 5,71,864 වෙනි තැන. ඒ වගේම තමා සබ්ස්ක්‍රයිබර්ස්ලා එක්ක ගත්තාම මේ channel එකේ තියෙන්නේ 2118 වෙනි තැන. වීව්ස් එක ගත්තාම මේ channel එකේ තියෙන්නේ 8,11,122 වෙනි තැන. ඒ වගේම තමා කන්ට්‍රි රෑන්ක් එක ගත්තාම මේ channel එකේ තියෙන්නේ 367 වෙනි තැන. People rank එක ගත්තාම මේ channel එකේ තියෙන්නේ 1420 වෙනි තැන. ඒ වගේම තමා මේ වෙබ්සයිට් එකේ කියලා තියෙනවා දවස් 30ක් ඇතුළත මෙයාලට සබ්ස්ක්‍රයිබර්ස්ලා 6000ක එකතු වෙනවා කියලා. ඒ වගේම තමා දවස් 30ක් ඇතුළත මේ channel එකේ views උත් 4,94,000 ඉක්මවලා යනවා. ඉතින් මෙයාලගේ මාසික ආදායම වෙන්නේ ඩොලර් 123ක් ඩොලර් 2000ක් අතර ප්‍රමාණයක්. ඒ වගේම තමා මෙයාලා අවුරුද්දක් ඇතුළත හොයනවා ඩොලර් 1700ක් ඩොලර් 27000ක් අතර ප්‍රමාණයක්. ඉතින් දැන් අපි බලමු මෙයාලගේ අවම ආදායම වන ඩොලර් 123ක් කියන්නේ ලංකාවේ මුදලින් කීයක්ද කියලා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ වෙබ්සයිට් එකේ කියන විදිහට අද වෙනකොට ඩොලර් එකක් කියන්නේ රුපියල් 301.728. ඉතින් දැන් අපි බලමු ඩොලර් 123ක් කියන්නේ ලංකාවේ මුදලින් කීයක්ද කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් මේ වෙබ්සයිට් එකේ කියන විදිහට ඩොලර් 123ක් කියන්නේ ලංකාවේ මුදලින් රුපියල් 37057 766ක් කියලා. ඉතින් මෙන්න මේ PK Production LK කියන YouTube channel එකේ අවම මාසික ආදායම තමා රුපියල් 37057ක් කියන්නේ. අනිවාර්යයෙන් මෙයාලා රුපියල් 37000ට වඩා මාසිකව YouTube එකෙන් උපයනවා. ඉතින් මං හිතනවා අද මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් අද වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ඔයාලගේ යාළුවන්ට බලන්නත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ බලන්න නම් අනිවාර්යයෙන්ම මගේ YouTube channel එක subscribe කරලා bell icon එක ක්ලික් කරලා තියාගන්න.